අයිබෝවන් අද අපි ගෙනත් තියෙන්නේ ඔයගොල්ලන්ට හඳුනා දෙන්න යොංගමී කියන බ්‍රෑන්ඩ් එකේ YM 6100 කියන මොඩල් එක මේ කීබෝඩ් එක. මේක චයිනා කීබෝඩ් එකක්. මේකත් අපිට විදේශයේ පාවිච්චි කරපු එකක් තමයි ආවේ. මේකේ ලැන්ග්වේජ් එක ගොඩක් සමහර චයිනා කීබෝඩ් වල තියෙන්නේ චයිනා හෝ වෙනත් භාෂාවකින් තමයි මේ අකුරු තියෙන්නේ. මේක හැබැයි ඉංග්‍රීසි වලින් තියෙනවා. මේකේ යම් කිසි බීට් ටිකක් තියෙනවා බීට් 10ක් වගේ තියෙනවා. ඒකේ ටෙම්පෝ එක අපට අඩු වැඩි කරගන්න පුළුවන්. මේකේ තියෙන ෆීචර්ස් ගැන කතා කරනවා නම් තමයි මෙතන මාස්ටර් වොලියුම් එක, මෙතන ඔන් ඔෆ් ස්විච් එක, රෙකෝඩ්, ප්ලේබැක් ඉෆෙක්ට්, ප්‍රෝග්‍රෑම්, ඒ වගේ පොඩි ඔප්ෂන් ටිකක් තියෙනවා. ගොඩාක් ලොකු ඔප්ෂන් නෙවෙයි. ඒ බව සඳහන් කරනවා. එතකොට මේකේ ටෝන් තියෙන්නේ නම් 15යි. ටෝන් 15 වුණාට හැබැයි අවශ්‍ය කරන සියලුම ටෝන්ස් මේකේ තියෙනවා. සාමාන්‍යයෙන් මේ තියෙන්නේ පියානෝ, බෙල් ටෝන්, ගිටාර් ටෝන් එකක්, ස්ට්‍රින් ටෝන් එකක්, තින්නේ ට්‍රම්පට් වගේ ටෝන් එකක්, සැක්සෆෝන්, බැන්ජෝ කියලා, ෆ්ලූට්, හෝන් සවුන්ඩ් ඒ වගේ දේවල් තියෙනවා. ඩිමෝ කීපයක් තියෙනවා මේකේ තව. ඒක ස්ටොප් කරන බටන් එක තමයි මෙතනට තියෙන්නේ. ටෝන් මාරු කරන්න තියෙන්නේ අපිට මේ බටන් දෙකෙන්. මේ මොඩල් එකේ ඩිස්ප්ලේ එකක් එන්නේ නැහැ. කීස් කහපාට වෙලා නැහැ. සාමාන්‍යයෙන් පුරුදු වෙන දූල පුතාට මුල් කාලේ ප්‍රැක්ටිකල් වලට වගේ හරියනවා. මොකද මේක 61 කී තියෙනවා. අර වෙනද වගේම කියන කතාව තමයි. මොකද අපෙන් ගොඩක් ගුරුවරු පවා ඉල්ලන්නේ 61 කී තියෙන කීබෝඩ් පුළුවන් තරම් හඳුන්වා දෙන්න කියලා. මොකද මේකේ 61 තියෙනවා ඔක්ටේව් 5ක් තියෙන කීබෝඩ් එක නිසා. මෙතන තියෙන්නේ තව සිම්බල්, පොඩි ඩ්‍රම්ස් ටෝන් ටිකක් තමයි. මේවා බීට් වලට දාලා ප්ලේ කරන්න බෑ. මේවා නෝමලි අපිට පොඩි දෙයකට ඉතින් භාවිතා කරන්න පුළුවන්. මේකේ අපි කරන්ට් එක පැත්ත බැලුවොත් මේ තියෙන යොංගමී කියලා බ්‍රෑන්ඩ් එකක් සඳහන් කරලා තියෙනවා. මේ තියෙන්නේ ඉයර්ෆෝන්. ඒ කියන්නේ අපිට ඇම්ප් එකකට බබල් එකකට කනෙක්ට් කරගන්නත් පුළුවන්. කරන්ට් එක දෙන්න ඕන වෝල්ට් 12 පැක් එකකින් දෙන්න තියෙන කරන්ට් එක. මෙතන තව ජැක් පෝට් එකක් දෙකක් තියෙනවා. මෙතෙන්ට පෙන් එකක් ගහන්න යන්නේ USB පෝට් එකක් හයි කරගන්න වෙන්න ඕන. යාලා මේක දීලා තියෙන්නේ. මෙතෙන්ට තව මොන හරි අවශ්‍ය නම් පෝට් එකක් මොකක් හරි අපිට හයි කරගන්න පුළුවන්. අපි මේක බලමු දැන් කොහොමද කියලා. ඔන් කරලා මේකේ තියෙන වැඩ ටික නමුත් ඉතින් අර බීට්ස් නම් ප්ලේ කරන්න වෙන්නේ නැහැ. මොකද බීට් ප්ලේ කරොත් අර කොපිරයිට් ප්‍රශ්න නිසා වෙනද කියන්න වගේ මේක තමයි කියන්නේ. මේක අපි බලමු ඒ වැඩ ටික ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් තියෙන ඒවා ටික. මේ ටික තව පොඩ්ඩක් කියවල බැලුවොත් ඩෙමෝ සෝං, රිද්ම්, මේ වැඩ ටික තමයි තියෙන්නේ. හොඳයි අපි ඔන් කරලා බලමු කීබෝඩ් එක. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා සෙලිබ්‍රේට් හවුස් වෙත පැමිණෙන සංගීත භාණ්ඩ ඇතුළු වෙනත් භාණ්ඩ පිළිබඳ තොරතුරු ඉක්මනින්ම ලබා ගැනීමට සෙලිබ්‍රේට් හවුස් YouTube channel එක subscribe කරලා bell icon එක click කරලාම තියාගන්න. හොඳයි අපි බලමු දැන් මේක ඔන් කරලා. කීබෝඩ් එක ඔන් වුණාම මෙතන රත් පාට ලයිට් එකක් පත් වෙනවා. ඒකෙන් අපිට බලා ගන්න පුළුවන් කීබෝඩ් එක ඔන් එකේ ඉඳලා. ड्रम्स शब्द की क्या
තව තියෙන විශේෂත්වය තමයි මේ බටන් දෙකට දීලා තියෙනවා ටෝන් එක සද්දේ. ඒ කියන්නේ අපි මේ ටෝන් එක මාරු කරනකොට ඒකෙන් ප්ලේ වෙනවා. අපි මාරු කරපු ටෝන් එක මොකක්ද කියලා. මෙතනින් බලන්න පුළුවන් මාරු වෙන ටෝන් එක මොකක්ද. Celebrate house in Japan, Hong Kong, Ethel this sweet this use it and brand new guitar, keyboard, violin, Ethel Sangita banda saha. Noi kupa karana pilibanda now through then again even a celebrate house YouTube channel like a subscribe girl out the agan. If I give a bill like a nega click girl notification nega ik money maginagan. It's Tuesday, super that was on.